ආයුබෝවන්, සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද දෙන්නද කලර්ස් තුනකින් ලස්සන පැකේජ් එකක් කළු කෙල්ලෙකුත් එක්ක. ඉතින් අපි බලමු නේද පැළ පැකේජ් එකට තියෙන පැළ මොනවද කියලා ඉවරලා. මේ තියෙන්නේ පියුරිනෝ පැළයක්. පොඩි කාලේ මං හදපු පැළයක්. අඟල් 7ක් විතර වගේ උසකින් යුක්ත පැළයක්. පොට් එකේ පොඩක් මීඩියා අඩුවෙන් දාලා හදපු පැළයක් ඒක. ඊට පස්සේ තියෙනවා වයිට් සීඩ් එකක්. මේ කඳේ කැකුලක් තියෙනවා. කට් කරගන්නත් පුළුවන් පැළයක්, කට් මුල් දාලා තියෙන්නේ. ඊළඟට තියෙනවා බ්ලැක් ලව් පැළයක්. ඒකත් කට් මුල් දාලා තියෙන්නේ. කඳේ කැකුලක් තියෙනවා. හොඳ නිරෝගී පැළයක්. ඉතින් මේ පැළ තුන තමා දෙන්නේ. මේ පැළ තුන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් තියලා පැළ ටික වෙන් කරගන්න පුළුවන්. මේ පැළ තුනම වෙන්නේ ඔයාට රුපියල් 2400ක් විතරයි. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට ඇමතුමක් දීලා වෙන් කරගන්න. කුරියර් පහසුකම් සහිතයි. ඕනම තැනකට කුරියර් කරනවා. ඉතින් අද මේ පැළ පැකේජ් එක තමා තියෙන්නේ. ගිහිල්ලා එන්නම්.